එනකොට මම හිතනවා ඔයා ගොඩක් හොඳින් කියලා. අද 2023 අගෝස්තු 18. ඉතින් අපි මේ ඇවිත් ඉන්නේ බර්ත්ඩේ එකක් සෙලිබ්‍රේට් කරන්න. බර්ත්ඩේ එක අපේ පුංචිගේ. අද අපි ආවේ ළමයි කිරිමැටියානේ පැනෝරාමා හොටෙල් එකට. ඉතින් අපි බර්ත්ඩේ එක සෙලිබ්‍රේට් කරන්න ඕනේ නිසා මේ විදිහට කබාන එකක් තමයි තෝරගත්තේ. ඔන්න අපේ බර්ත්ඩේ ගර්ල් එනවා. මේ ඉන්නේ බර්ත්ඩේ ගර්ල් අපේ පුංචි. මේ ඔයාලට ඈතින් පේන්නේ guys හොටෙල් එක. ඉතින් අපි කබානාස් තෝරගත්තේ නිදහසේ මේ විදිහට බර්ත්ඩේ එක සෙලිබ්‍රේට් කරන්න පුළුවන් නිසා. මේ අවටි ඉන්න කෙනෙක් නම් ඔන්න ඔයා තාමත් ඇවිත් නැත්නම් මෙතනට ඇවිල්ලා කෑම try කරලා බලන්න. හරිම රසයි. මෙතන පීට්සා එක, පාස්තා ඒ දෙක නම් අපි නිතරම ඇවිත් try කරලා තියෙනවා. පුදුම රසයි ළමයි. ඉතින් ඔන්න try කරලා බලලා කමෙන්ට් එකකුත් තියන්න. try කරලා බලලා තියෙන අය ඒත් කමෙන්ට් එකක් තියන්න. දැන් අපි ලෑස්ති වෙන්නේ ඔන්න පුංචිගේ බර්ත්ඩේ එක සෙලිබ්‍රේට් කරන්න පටන් ගන්න. ඒ කියන්නේ දැන් යන්නේ බර්ත්ඩේ කේක් එක කට් කරන්න. එහෙනම් බලන්න දිගටම එකතු වෙලා ඉන්න අපි කොහොමද පුංචිගේ බර්ත්ඩේ එක බර්ත්ඩේ කේක් එක කට් කළේ කියලා. Happy birthday to you. Happy birthday to you. Happy birthday dear Punchi. Happy birthday to you. Okay guys, ඔන්න ඉතින් දැන් තියෙන්නේ බර්ත්ඩේ කේක් එකේ රස බලන්න. පුංචි බර්ත්ඩේ කේක් එක කට් කරලා අපි හැමෝටම මේ විදිහට දුන්නා. ඒ වගේම අපි හැමෝම පුංචිට විශ් කරා. ඉතින් ඇත්තටම කියන්න ඕනේ පුංචි බාප්පයි ගොඩක් ආදරෙන් ඉන්න ෆැමිලි එකක්. හරිම ආදර්ශමත්. මම විශ් කරනවා ඔයාලා දෙන්නට හැමදාමත් ආදරෙන් සතුටින් පරිස්සමින් ගොඩාක් කල් ජීවත් වෙන්න වාසනාව දෙවියන් වහන්සේගේ ආශිර්වාදය ලැබෙන්න කියලා. ඉතින් මේ විදිහට තමයි ඔන්න පුංචිගේ බර්ත්ඩේ එක අපි සෙලිබ්‍රේට් කරේ. මේ තියෙන්නේ guys මම ඔයාලට කිව්ව පීට්සා. ඉතින් හරිම සාධාරණයි ප්‍රයිස් එක වගේම හරිම රසයි. ආයෙමත් මම කියනවා මේ try කරන්න. ඉතින් ඒ වගේම මේ පාස්තා. finally අපි dinner එක අරගෙන දැන් අපි ගෙදර යන්න තමයි මේ ලෑස්ති වෙලා ඉන්නේ. ඒ වගේම ගෙදර යන්න කලින් ෆොටෝස් ගන්න අපි අමතක කළෙත් නැහැ. මේ vlog එකේ අන්තිමට ඒ ෆොටෝස් ඔයාට බලන්නත් ෂෙයා කරලා තියෙනවා. ඉතින් එහෙනම් ඔයා තාම මාවත් subscribe කළේ නැත්නම් දැන්ම subscribe කරන්න කියලා ගොඩක් ආදරෙන් ඉල්ලන ගමන්ම අදට මම මේ පුංචි vlog එකෙන් ගිහින් එන්නම්. ඔයාලා හැමෝම ගොඩක් ආදරෙන් පරිස්සමෙන් සතුටින් ඉන්න. මමත් ඔයාලට ගොඩාක් ආදරෙයි. bye.